සිම්පල් ශ්‍රී ලංකන් එක අදත් එකතු වෙච්ච ඔගොල්ලෝ හැමෝටම ආයුබෝවන්. මේක පුංචිට හරි ජීවිතේට අලුත් දෙයක් එකතු කරන්න උත්සාහ කරන channel එකක්. තාමත් අපිව subscribe කරේ නැත්නම් අදම subscribe කරන්න. මේ වීඩියෝ එක මම කරන්න හිතුවේ කැනඩාවට ඉන්න ඔගොල්ලෝ වෙනුවෙන්. සහ කැනඩාවේ ඉන්නවා families එක්ක ඇවිල්ලා සමහර වෙලාවට බබාලා බලා ගන්න ඕන නිසා job එකකට යන්න බැරුව ගෙදර ඉන්න husband එහෙම නැත්නම් wife. ඉතින් එහෙම ඉන්න අයට පුළුවන් මේක සයිඩ් හසල් එකක් විදිහට මේ වගේ දෙයක් කරන්න. ඉතින් අපි පටන් ගමු මේ වීඩියෝ එක ඇයි මම මේ වැඩේ කරන්න කැනඩාවට එනකම්ම හිටියේ කියලා කතා කරලා. කැනඩාව ගැන මේ දවස්වල එක එක්කෙනා එක එක දේවල් කියනවා. ඒත් මේ වගේ බිස්නස් එකක් පටන් ගන්න නම් විශේෂයෙන්ම ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්නවා නම් ඇත්තටම කැනඩාව කියන්නේ ඒකට අයිඩියල් ලොකේෂන් එකක්. ඒකට හේතුව තමයි කැනඩාව තියෙන ඇමරිකාව එහා පැත්තේ. ඉතින් අපි ඔන්ලයින් බිස්නස් එකක් කරනවා නම් අපි අපේ මාකටිං ප්ලැට්ෆෝම්ස් විදිහට පාවිච්චි කරන්නේ YouTube, Instagram සහ TikTok වගේ ප්ලැට්ෆෝම්ස් නම් ඒවා US මාකට් එකට රීච් වෙන්න තියෙන possibility එක සෑහෙන වැඩි. ඉතින් ලෝකේ ලොකුම බයින් මාකට් එක US නේ. ඒක නිසා අපිට මේ වගේ පොඩි බිස්නස් එකක් පොඩි ප්‍රොඩක්ට්ස් ප්‍රමාණයකින් පටන් ගන්න පුළුවන් නම් අපි කන්සිස්ටන්ට්ලි මේක කරගෙන ගියොත් අපිට සෑහෙන්න දියුණු කරගන්න පුළුවන්. ඒක නිසා කැනඩාවට එන ඕගලන්ට තියෙන එකම ඔප්ෂන් එක මෙහි ඇවිල්ලා රස්සාවක් කරන එකම කියලා හිතාගෙන මෙහි එන්න එපා. ආපු ගමන් ඕගලන්ට මේ වගේ බිස්නස් එකක් පටන් ගන්න අමාරු වෙයි. නමුත් මං වගේම තව තැනක වැඩ කරන ගමන් සයිඩ් හසල් එකක් විදිහට මෙහෙම එකක් ඩිවෙලොප් කරගෙන මේක ෆුල් ස්කේල් බිස්නස් එකක් බවට ඩිවෙලොප් වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ 9 to 5 කියන රාමුවෙන් පොඩ්ඩක් එළියට ඇවිල්ලා තමාගෙම කියලා බිස්නස් එකක් ඩිවෙලොප් කරගන්න. ඇතරම් මේ බිස්නස් එක මම පටන් ගන්න හේතුව ඒකයි මට ඕනේ කවදා හරි මේ 9 to 5 කියන රාමුවෙන් එළියට ඇවිල්ලා මගේම කියලා දෙයක් කරගන්න. අනිත් එක තමයි මෙහි ගොඩක් දෙනෙක්ට කතා කරාම ඒගොල්ලෝ හැමෝම කියන දෙයක් තමයි මෙහි බිස්නස් එකක් කරන්න පටන් ගන්න. මොකද එහෙම කරොත් මෙහි ටිකක් සෙටල් වෙන්න ලේසි කියලා. මේක පටන් ගන්න කලින් මොනව කරන්නත් කලින් මම ඉස්සෙල්ලම කරේ මෙහි බිස්නස් එකක් එස්ටැබ්ලිෂ් කරන එක ගැන පොඩ්ඩක් රිසර්ච් කරලා බලපු එක. ඉතින් මෙහි එහෙම බිස්නස් එකක් පටන් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට මෙසේජ් එකක් දාන්න. මම එහෙම ඉන්ස්ටිටියුෂන්ස් වලට කතා කරලා හදාගත්ත චෙක්ලිස්ට් එකක් තියෙනවා. ඒක මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න. ඒ බෑග්ග්‍රවුන්ඩ් රිසර්ච් එක කරාට පස්සේ ඊළඟට මං කරපු දේ තමයි මට මේ වැඩේට කොච්චරක් ඇලොකේට් කරන්න පුළුවන්ද කියලා බලපු එක. ඇත්තටම මේක කරන්න මගේ අතේ ලොකු ගාණක් තිබුණේ නැහැ. මගේ අතේ තිබුණේ $2000ක් වගේ ගාණක් තමයි තිබුණේ. මං ඉස්සෙල්ලම මේ බජට් එක ඇතුලේ මට කරන්න පුළුවන් දේවල් ටික ප්ලෑන් කරගත්තා. $2000ක් වගේ ගාණක් අතේ තියාගෙන brick and mortar space එකකට යන්න බෑනේ. ඒක නිසා තමයි මම online space එකකට යනවා කියලා හිතුවේ. ඉතින් එහෙම කරනකොට මම බලන්න ඕනේ මට මේ products වලට allocate කරන්න පුළුවන් capital එක කොච්චරක්ද කියලා. මොකද online business එකක් කරනකොට website එකක් තියෙන්න ඕනේ සහ ඊට අමතරව හොඳ internet connection එකක් තියෙන්න ඕනේ. ඒ website එක host කරන විදිහ බලන්න ඕනේ සහ තව memberships ගන්න තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ටික හොයලා බලුවාට පස්සේ මම යම් කිසි මුදලක් ඇලොකේට් කරගත්ත මට raw materials වලට කොච්චරක් වේදම් කරන්න පුළුවන්ද කියලා. ඊළඟට දෙවෙනි දේ තමයි මට මාකටිං හෝ මේ බිස්නස් සයිඩ් එක ගැන කිසිම අයිඩියා එකක් නැහැ. මම මේක කරේ ටිකක් උඩින් අතගාලා වගේ තමයි කරේ. ඒතර පළවෙනියම මම කරපු දේ තමයි මේ මාකට් එකට කැනේඩියන් මාකට් එකට ගැලපෙන ප්‍රොඩක්ට් එකක් හොයාගන්න එක. දැන් එහෙම හොයාගන්නකොට මම කන්සිඩර් කරපු ෆැක්ටර්ස් කීපයක් තියෙනවා. එකක් තමයි මේක ටිකක් සීතල රටක්. ඒතර මේ වගේ සීතල රටක හැමෝටම ප්‍රයෝජනවත් වෙන ප්‍රොඩක්ට් එකක් තිබ්බොත් හොඳයි කියලා මට හිතුණා. ඒක නිසා තමයි මම චන්කි බ්ලැන්කට් එක කරන්න පටන් ගත්තේ. ඊළඟට මෙහි සුපර් මාකට්ස් වල සාමාන්‍යයෙන් බඩු ගත්තම බෑග්ස් දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට අපි ගෙදරින් බෑග්ස් අරගෙන යනවා. එහෙමත් නැත්නම් සමහරු මම දැකලා තියෙනවා කාට් එකටම දාගෙන ඇවිල්ලා ඒ බඩු ටික කායකට දාගන්නවා. අනිත් එක මෙහි reusable products වලට සෑහෙන ලොකු demand එකක් තියෙනවා. ඒක නිසා තමයි මම මේ වගේ canvas reusable bags කරන්න පටන් ගත්තේ. මේවා මම
මස්සවල මෙහෙට ගෙන්නනවා. ඉතින් මේවා එන්නේ බ්ලැන්ක් canvas bags විදියට. මේවා මෙහෙදි මම hand paint කරනවා. hand paint කරනවා කියලා කිව්වම හිතන්න එපා මම ආටිස්ට් කෙනෙක්වත් මට එහෙම චිත්‍ර අඳින්න හැකියාවක්වත් තියනවා කියලා නැහැ. මට චිත්‍ර අඳින්න කොහෙත්ම හැකියාවක් නැහැ. නමුත් උවමනාව තියනවා නම් මිනිස්සුන්ට ඉගෙන ගන්න බැරි දෙයක්වත් නැහැ. ඉතින් මම පොඩ ඒ ආර්ට් එක ස්ටඩි කරලා තමයි මේ වැඩේ කරන්න පටන් ගත්තේ. ඊට අමතරව තව තියෙනවා ස්ටේෂනරි අයිටම්ස්. දැන් ස්ටේෂනරි අයිටම්ස් මම මේ බිස්නස් එකට ඉන්ක්ලූඩ් කරන්න හේතුව තමයි මගේ ටාගට් මාකට් එක ටීනේජර්ස්ලා සහ 20s වල ඉන්න අය. ඒ කියන්නේ ගොඩක් ෆැන්සි දේවල් වලට ආස අය. දැන් ඒ වගේ දේවල් අපේ වෙබ්සයිට් එකේ දැම්මම උනත් පොඩි ඇට්‍රැක්ෂන් එකක් තියෙනවානේ. ඒක නිසා තමයි මම ස්ටේෂනරි අයිටම්ස් සහ මේ වගේ ප්‍රොඩක්ට්ස් ඒ බිස්නස් එකට ඉන්ක්ලූඩ් කරන්න හිතුවේ. ප්‍රොඩක්ට්ස් ඩිසයින් කරාට පස්සේ මම බලන්න ඕනේ මම මේවා කොහෙද විකුණන්නේ කියලා. ඉතින් මොකද මගේ ප්ලේස් එක කියලා. ඉතින් මම ඩිසයිඩ් කරා ඔන්ලයින් සෙල් කරනවා කියලා. හේතුව මට මේ බජට් එක ඇතුලේ බ්‍රික් ඇන්ඩ් මෝටර් ස්පේස් එකක් රෙන්ට් කරන්න පුළුවන් හැකියාවක් නැහැ. ඊළඟට මම බලන්න ඕනේ කොහොමද මම ප්‍රයිස් එක තීරණය කරේ කියලා. ඉතින් මේ වගේ බිස්නස් එකක් කරන්න ආස කෙනෙක් ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් මගේ වෙබ්සයිට් එකට ගිහින් බලන්න www.snipstudio කියන වෙබ්සයිට් එක. මම ඒකේ ලින්ක් එක පල්ලෙහායින් දාන්නම්. මේකට ඇත්තටම ප්‍රයිස් කරනකොට මම පාවිච්චි කරේ ටිකක් වෙනස් ස්ට්‍රැටජි එකක්. මෙහි ගොඩක් දෙනෙක් ෂොප් කරන්නේ Amazon වගේ වෙබ්සයිට්ස් වල. ඊට අමතරව මෙහි තව තියෙනවා ප්‍රයිසස් ගොඩාක් අඩුවෙන් බඩු ගන්න පුළුවන් Temu වගේ සයිට්ස්. ඉතින් මම ප්‍රයිස් කරන්නේ මේ දෙක අතරේ ප්‍රයිස් එකක්. ඒ කියන්නේ මගේ ප්‍රයිස් එක ප්‍රීමියම් ප්‍රයිස් එකකුත් නෙමෙයි සහ ගොඩාක්ම අඩු ප්‍රයිස් එකකුත් නෙමෙයි. ඒ අතරමැද ප්‍රයිස් එකක් තමයි මම පාවිච්චි කරන්නේ මගේ ප්‍රොඩක්ට්ස් වලට. මම මේ වගේ තව ස්මෝල් බිස්නසස් කරන වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා ඒගොල්ලන්ගේ Instagram pages follow කරලා business consultants ගේ Instagram pages follow කරලා ඒගොල්ලෝ මේ වගේ ප්‍රොඩක්ට්ස් ප්‍රයිස් කරන්න පාවිච්චි කරන ස්ට්‍රැටජි ස්ටඩි කරා. එහෙම ස්ටඩි කරලා තමයි මම මගේ ප්‍රොඩක්ට්ස් වල ප්‍රයිස් එක ඩිසයිඩ් කරේ. ඊට පස්සේ මම කොහොමද මගේ ප්‍රොඩක්ට්ස් ප්‍රොමෝට් කරන්නේ? ඉතින් දැනට නම් මම අතට මේවා ප්‍රොමෝට් කරන්නේ Instagram page එකක් through විතරයි. ඒත් මේකට YouTube channel එකක් හෝ Facebook page එකක් සහ TikTok page එකක් කරන්න account එකක් maintain කරන්න මට idea එකක් තියෙනවා. නමුත් දැනට මම ඉන්නේ Instagram වල විතරයි. සහ මම තව physically මේ products මිනිස්සු අතරට ගෙනියන්න මෙහි තියෙනවා pop-up stores කියන concept එක සහ farmers markets සෑහෙන්න තියෙනවා. සමර් එකේ නම් ගොඩාක් තිබුණා. නමුත් autumn වලත් තියෙනවා. Halloween markets තියෙනවා. එතකොට Christmas markets තියෙනවා. මම එහෙම පොඩි stores දෙක තුනකුත් book කරා. එකකින් මට පුළුවන් අර මගේ online business එක grow වෙනකන් මගේ products මිනිස්සු අතරට ගෙනියන්න. ඉතින් ඕක තමයි මගේ basic structure එක. සහ ඊට අමතරව දැන් සමහර දේවල් තියෙනවා. දැන් හිතන්න මේ වගේ notebook එකක් මේකක් වෙන්නේ $4.99. ඉතින් දැන් මේ වගේ notebook එකක් ගන්න කෙනෙක්ට transport cost එක යනවා සාමාන්‍යයෙන් $5-6ක් හෝ සමහරවිට $8ක් වගේ charge වෙනවා ටිකක් දුර provinces වල නම්. ඉතින් එහෙම අයට මේ වගේ එකක් ගන්න එක තේරුමක් නැහැනේ. ඒක නිසා මම ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා gift pack එකක්. ඒ gift pack එකේ මේ වගේ notebooks දෙකක් සහ සමහර ඒවා mugs. ඉතින් මේ මොනවද කියලා ඔයගලන්ට බලන්න පුළුවන් වෙබ්සයිට් එකට ගියොත්. මම දන්නවා මෙහි ඇවිල්ලා ඉන්න ගොඩාක් ස්ටුඩන්ට්ස් ඉන්නවා. තම මොන හරි දෙයක් කරන්න ආසාවෙන් ඉන්න. ඒ වුණාට ඒගොල්ලන්ට ගොඩක් ප්‍රශ්න තියෙනවා. සමහරු ඉන්නේ පොඩි rooms වල. එතකොට ඒගොල්ලන්ට inventory වගේ store කරන්න ලොකුවට තැනක් නැහැ. ඒ වගේ අයටත් කරන්න පුළුවන් ස්ටිකර් බිස්නසස් වගේ දේවල් මෙහි තියෙනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එක මම කරන්න හිතුවේ අර එහෙම ආසාවෙන් ඉන්න අයට පොඩි හෝප් එකක් දෙන්න. හේතුව මෙහෙම දෙයක් කරන්න මගේ ලොකු ආසාවක් ගොඩක් කල් ඉඳන්ම තිබ්බා. ඒ වුණාට අපි මෙහි ඉස්සෙල්ලාම ආවේ 1 bedroom apartment එකකට. එතකොට මේ ඉඩ ප්‍රශ්නත් එක්ක කොහොමද මේ දේවල් manage කරන්නේ සහ මං අතේ තියෙන ගාණෙන් කොහොමද මට product supply කරන්න පුළුවන් suppliers හොයාගන්නේ? කොහොමද
කොහොමද බිස්නස් එකක් ඔන්ලයින් ප්ලට්ෆෝර්ම් එකක ඩිවලප් කරගන්නේ. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් බිස්නස් එකක් පටන් ගන්නකොට හිතන්න ඕනේ. ඉතින් මේ වගේ ඉන්න ස්ටුඩන්ට්ස් හැම සමහරලාට ඒගොල්ලන්ට මේ වගේ දේවල් කරන්න වෙලාවක් නැතුව ඇති. නමුත් මම මේක කරන්න කලින් ගොඩාක් එක ගවර්න්මන්ට් ඒජන්සිස් වලට කතා කරා. මේ වගේ කරන බිස්නසස් පොඩි බිස්නසස් කරන අයව ගිහිල්ලා හම්බුණා ෆාමර්ස් මාකට්ස් වලදී එහෙම නැත්නම් පොප් ස්ටෝර්ස් වලදී. ඉතින් ඒගොල්ලන්ගේත් අයිඩියාස් අරගෙන තමයි මම මේ වැඩේට අත ගැහුවේ. ඒක නිසා මේක කරන්න කලින් මම එකතු කරගත්ත විස්තර ගොඩක් තියෙනවා. ඕගොල්ලොත් මේ වගේ දෙයක් කරන්න කැමති නම් මට මෙසේජ් එකක් දාන්න. එතකොට මම තව වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ඕන කරන විස්තර හැම දෙයක්ම දෙන්නම්. අනිත් එක අමතක කරන්න එපා. කැනඩාව කියන හරිම රිසෝස්ෆුල් රටක්. මෙහි ඕන දෙයක් කරනවා නම් අපිට තනියම කරන්න පුළුවන්. ඇත්තටම ඕගලන්ට මගේ උදව් නැතුව වුණත් ඕගලන්ට තනියම රිසර්ච් කරලා මේ වැඩේ කරන්න පුළුවන්. මෙහි තියෙනවා ගවර්න්මන්ට් ෆන්ඩ්ස් තියෙනවා, ග්‍රාන්ට්ස් තියෙනවා. මේ වගේ පොඩි බිස්නස් කරන අයට ඕන කැපිටල් එක ඒ ඒජන්සිස් වලින් දෙනවා. දැන් මම කතා කරපු එක ඒජන්සි එකකින් $2500ක් වෙනකන් අපිට දෙනවා. අපි බිස්නස් ප්ලෑන් එක ඒගොල්ලන්ට දුන්නාට පස්සේ ඒගොල්ලෝ බිස්නස් ප්ලෑන් එක අප්‍රූව් කරාට පස්සේ ඒ ෆන්ඩ්ස් අපිට රිලීස් කරනවා. ඊට අමතරව අපිට වෙබ්සයිට් එක හදාගන්න ඕන, සපෝට් එක ඒගොල්ලෝ දෙනවා, ඔන්ලයින් ප්‍රසන්ස් එක ක්‍රියේට් කරගන්න හැටි, වර්ක්ෂොප්ස් වලින් කියලා දෙනවා. මේ වගේ සර්විසස් ගොඩාක් මෙහි තියෙනවා. ඉතින් ඔගොල්ලෝ තාමත් මේ වගේ දේවල් ගැන දන්නේ නැත්තම් දිගටම එකතු වෙලා ඉන්න සිම්පල් ශ්‍රී ලංකන් channel එකත් එක්ක මේක කැනඩාවේ ඇවිල්ලා කරන්න පුළුවන් තව අලුත් දෙයක් ගැන කරන සීරීස් එකක්. ඉතින් අදත් එකතු වෙච්ච ඔගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ආයෙ දවසක හම්බ වෙමු.